අපිට ඕපන් වෙන්නේ. මේක නම තමයි inspira.pro කියන වෙබ්සයිට් එක. මේ start your smart investment in cryptocurrency කියලා තියෙනවා. අපිට රෙජිස්ටර් වෙද්දිම USDT 5ක බෝනස් එකක් හම්බ වෙනවා. මේ daily income එකට බලා ගන්න පුළුවන්. මේකට users ලා තාම ඉන්නේ 2005යි. ඒ ඉන්වෙස්ට්මන්ට් වල බලා ගන්න පුළුවන්, pay out බලා ගන්න පුළුවන්. තාම හරියට දවසක්වත් නැවිලා හරියටම දවසයි තියෙන්නේ. සයිට් එක රිලීස් කරලා ඒකින්ද ඔය කට්ටිය දැම්ම වැඩ පටන් ගත්තොත් ඔය කට්ටියට ලොකු ගාණක් earn කරන්න පුළුවන්. මේකේ free bonus ගන්න පුළුවන්, quick withdrawals තියෙන්නේ. ඒ වගේ විස්තර බලා ගන්න පුළුවන්. level තියෙනවා, referral කරන්න පුළුවන්. ඒ වගේම cryptocurrency ගණනාවක් මේකේ mining කරගැනීමේ හැකියාවක් තියෙනවා. level 1 තියෙනවා, level 2, level 3 ඒ වගේ විස්තර බලා ගන්න පුළුවන්. මේකේ community numbers බලා ගන්න පුළුවන්. Twitter, Instagram, Facebook, Telegram වගේ තියෙනවා. මෙන්න මේකේ ඕන දෙයක් අපිට අහගන්න පුළුවන්. අපි වැඩි කතා නැතුව මේකේ නිවැරදි account එක create කරන්න හැටි බලමු. මොනවා වගේ නම් කවුරුත් මේකට deposit කරන්න නැහැ. free තමයි earn කරන්න තියෙන්නේ. මෙන්න එතන get a bonus කියන icon එක මෙන්න මේ විදිහට click කරනවා. ඊට පස්සේ අපිට මේ register form එක තමයි open වෙන්නේ. පළවෙනිම username කියන තැනට ওই කට්ටියගේ නම භාවිතා කරන site එකේ භාවිතා කරන ඊළඟට තියෙනවා enter your email කියන තැනට වැඩ කරන email එක ඇතුළත් කරගන්න ඕනේ. ඊට පස්සේ enter your password කියන තැනට හොඳ ඉස්සරහම password එක ඇතුළත් කරන්න මතක හිටින ඒක repeat කරගන්න ආපහු මෙතන ඇතුළත් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔකට දෙන I am not robot කියන captcha එක fill කරගන්න. මෙන්න මේ ටික සාර්ථකව fill කරගත්තට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ sign up කියන icon එක click කරලා සාර්ථකව account එක create කරගන්න. දැන් මම කලින් account එකක් හදපු හින්දා මගේ site එකේ account එකට දැන් මම login වෙලා පින්නන්නම්. ඔය කට්ටියට බලා ගන්න පුළුවන්. දැන් මම මෙතන gigahertz 500ක් මට free හම්බලා තියෙනවා. දැන් මම මගේ site එකේ account එක log වෙලා ඉන්නේ. මේකට register වෙද්දිම USDT 5ක් හම්බ වෙනවා කිව්වේ gigahertz 500ක ප්‍රමාණයක් free හම්බ වෙනවා. මේ available V gigahertz එක අපිට බලා ගන්න පුළුවන්. අපිට බලා ගන්න පුළුවන් අපිට කැමති cryptocurrency වර්ගයක් මේකේ mining කිරීමේ හැකියාවක් තියෙනවා. මේ bitcoin mining කරනවා නම් bitcoin තියෙනවා. ඒකට ඒ වගේ ripple coin එක, shiba coin එක, එතකොට ethereum, cardano ඒ වගේ coins බලා ගන්න පුළුවන්. අපිට කැමති coin නම් mining කරන්න පුළුවන්. GPU use කරලා litecoin එක තියෙනවා. ඒ වගේ මේ ethereum coin එක තියෙනවා. අපිට කැමති coin එකක් mine කරනවා. tron coin එක තියෙනවා. USDT නම් USDT කියන icon එකත් mining කරගන්න පුළුවන්. Dogecoin එක තියෙනවා, zcash තියෙනවා. ඒ වගේ coins අපිට බලා ගන්න පුළුවන්. දැන් මම අද ඔය කටියට mining කරලා පෙන්නන්න යන්නේ USDT කියන coin එක. අපි බලමු කිසිම දෙයක් අපිට කරන්න නැහැ. මේ site එකට register වෙලා coin mining කරන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ ඔය කට්ටිය ආයෙ site එකට එන්න ඕනෙත් නැහැ. අපිට withdraw එකක් විතරයි දාගන්න site එකට එන්න ඕනේ. මෙන්න මෙහෙම plus mark එක මෙන්න මේ විදිහට click කරපුවම මේ ඔය කට්ටියට බලා ගන්න පුළුවන් ටික ටික වැඩි වෙනවා. ඊට වඩා මම මේ එකපාර ෆුල්ම කියලා දෙන්න කටට 20ක් ඕන නම් 20ක් කියන icon එක click කරන්න පුළුවන් 20 කියන icon එක. එතකොට තව coin එකක් mining කරන්න පුළුවන් 20 mining කරොත් මම එහෙම recommend කරන්නේ නැහැ. ඔය කට්ටිය මේ එකම coin එකක් mining කරොත් ඔය කට්ටියට ඉක්මනට withdraw එකක් ගන්න පුළුවන්. ඒක නිසා මෙන්න මෙතන මම 100ම දාගන්න ඕන. දැන් ඔයාලට බලන්න ඕන මේ USDT ප්‍රමාණය වැඩි වෙනවා ටික ටික mining වෙන්න පටන් ගන්නවා. අන්න එහෙමයි කරන්න තියෙන්නේ. ඊට පස්සේ මේක mining වුණාට පස්සේ අපිට කිසිම දෙයක් කරන්න ආය අපිට mining speed එක වැඩි කරගන්න තමයි ක්‍රම තියෙන්නේ. අපි ඒව දැන් කතා කරමු mining speed එක වැඩි කරගන්නේ කොහොමද? මෙන්න මෙතන ඉරිකැලි තුනට ටච් තුනකට බලන්න පුළුවන්. මෙතන deposit කියලා icon එකක් තියෙනවා. මෙන්න මේ deposit කියන icon එක මම මෙන්න මේ විදිහට click කරගන්නවා. ඊට පස්සේ අපිට deposit එකක් කරපුවම mining speed එක වැඩි කරන්න පුළුවන්. මේ බලන්න පුළුවන් අපිට deposit කරන්න පුළුවන් cryptocurrency වර්ග 20ක් විතර තියෙනවා. දැන් අපි හිතන්නකො USDT වලින් deposit එක කරනවා කියලා. මෙන්න එතන USDT කියන icon එක මෙන්න මේ විදිහට මම click කරගන්නවා. ඊට පස්සේ අපිට තියෙන්නේ මෙන්න මේ address එක කරන payment address එක copy කරගෙන අපිට නිවැරදිව deposit එක සිද්ධ කරගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම කැමති කෙනෙක් ඉන්නවා නම් deposit එකක් කරලා මේකේ වැඩ කරගන්න පුළුවන්. ඒ වගේම අපිට තව earn කරන්න පුළුවන් විදිහක් තමයි යාළුවෝ join කරලා මෙන්න මේ referral කියන icon එක click කරොත් එහෙම level 1 යටතේ 15ක් හම්බ වෙනවා. අපිට level 2 යටතේ 5ක් හම්බ වෙනවා. bonus එක USDT 5ක් හම්බ වෙනවා. අනිවාර්යයෙන්ම ඔකට මේ referral link එක copy කරගෙන ගිහිල්ලා Facebook, WhatsApp, Telegram වගේ social media වල share කරගන්න පුළුවන්. ඔය කට්ටිය link එක හරහා යාළුවෝ join කරනකොට ඔය කට්ටියට USDT 5ක bonus එකක් හම්බ වෙනවා. එතකොට mining speed එක වැඩිලා අපිට ඉක්මනට withdraw එකක් දාන්න පුළුවන්. level 1, level 2 all rewards ඒ විස්තර බලා ගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම මේක copy කරගෙන ගිහිල්ලා යාළුවන්ටත් join කරන්න කියලා මතක් කරනවා. ඒ වගේම ඔකට බලා ගන්න පුළුවන් මෙන්න මේ ඉරිකැලි තුනට ටච් දුන්නාම ඊට පස්සේ දිනයි step 1 එක 2 එක 3 එක අපිට බලා ගන්න පුළුවන් මේ coins exchange කරගන්න පුළුවන්. ඕනනම් වෙන එකකට මෙන්න මෙතන BTC කියලා තියෙනවා, ADA coin එක තියෙනවා, BCH තියෙනවා. අපි දැන් mining කරපු coin එක අපි select කරගන්න ඕනේ. mining කරේ USDT නිසා දැන් මම USDT කියන icon එක එනකන් අපි බලමු USDT කොහෙද තියෙන්නේ කියලා. මෙන්න මෙතන බලා ගන්න පුළුවන්.
USDT කියලා දෙනවා. අපි coin එක mining කරේ USDT නේ. මෙතන USDT කියලා දෙන available balance එක. ඊට පස්සේ අපිට තියෙන්නේ මෙතන withdraw කියන icon එක click කරන්න තමයි තියෙන්නේ. withdraw කියන icon එක click කරපුවාම අපිට USDT amount එක දාන්න වෙනවා. මෙන්න මෙතන withdraw amount එක දාලා අපේ wallet address එක දාලා මෙන්න මෙතන withdraw කියන icon එක click කරපුවාම payment එක successful වෙනවා. සාමාන්‍යයෙන් පැය 24ක් වගේ ඇතුළත මේ site එකේ withdraw එක ඔය කට්ටියට wallet එකට ගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම cryptocurrency mining කරන්න ඔය කට්ටිය කිසිම අය කිරීමක් වෙන්නේ නැහැ. ඒක නිසා ඔය කට්ටියට හොඳ ගාණක් earn කරන්න පුළුවන්. site එක review video එකක් තමයි අදාරගෙන ආවේ. මෙන්න මේ මෙතන bonus කියන icon එක click කරොත් අපිට get bonus එකක් ගන්න පුළුවන්. මෙන්න මේ මෙතන get bonus කියන icon එක click කරපුවාම අපිට gigahertz දෙක ගානේ අපිට පෑයෙන් පැයට වගේ ගන්න පුළුවන්. මේ අය අපිට get bonus එක ගන්න පුළුවන්. පැය 6න් 6ට පැය 6න් 6ට අපිට bonus එකකුත් ගැනීමේ හැකියාවක් තියෙනවා. දැන් අපි බලමු dashboard එකට ගියොත් එහම බලන්න පුළුවන් USDT. ඔන්න මම main dashboard එල්ල දෙනවා. දැන් බලා ගන්න පුළුවන් මේ යටට ගිහපුවාම දැන් මගේ USDT coin එක mining වෙනවා. මෙන්න මේ විදිහට මේ USDT coin එක mining කරේ මේ මෙන්න මේ විදිහට USDT coin එක mining වෙනවා. දැන් මම හිතනවා ඉතින් අද කතා කරපු site එක සම්බන්ධව සියලුම දේ පැහැදිලි වෙන්න ඇති කියලා. මම ඉදිරියේදීත් මේ වගේ free website ගෙනා ඒක නිසා YouTube channel එක කරනවා subscribe